අලුත් බලාපොරොත්තුවට සුබ පතන තවත් ආදරණීය කලාකරුවෙක්. ප්‍රශ්නයක් ඇහුවාම උත්තරයක් දෙන්න සූදානම් වෙලා ඉන්න අවශ්‍යමයි මේ කාලේ මිනිස්සු. මම විශ්වාස කරන්නේ මේ කාලේ ඉල්ලීම් තියෙන වටේ පිටේ උද්ඝෝෂණ තියෙනවා. ඒක අරගල කියලත් කියනවා. ඉල්ලීම චැනල් මාරු කරන්න කියලා. චැනල් එක මාරු කරන්න අවශ්‍ය වෙනවා අනිවාර්යෙන්. රිමෝට් එක තියෙන මිනිස්සු අතේ. ඒ නිසා චැනල් මාරු කරන්න බලාගෙන ඉන්න මිනිස්සුන්ට අලුත් චැනල් එකක් මොන වගේ වෙන්න ඕනද කියලා ප්‍රශ්නයක් ඇහුවාම බුද්ධි උත්තරයක් සපයන්න පුළුවන්, හැඟීම් උත්තරයක් සපයන්නත් පුළුවන්. මම හිතන්නේ අලුත් චැනල් එකකින් නැත්නම් රූපවාහිනී නාලකාවකින් බලාපොරොත්තු වෙන්නේ බුද්ධි උත්තරයක් වගේම හැඟීම් උත්තරයක් කියලා. ඒ කියන්නේ මේ බුද්ධියට සහ හදවතට ආමන්ත්‍රණය කළ හැකි විදියේ අලුත් චැනල් එකක් මිනිස්සු බලාපොරොත්තුවෙන් ඉන්නවා. කතා කරන භාෂාව ලියා දක්වන භාෂාවට පත් කර ගැනීමේ සංකේතය ඔන්න ඔබේ ආලින්දයට ආවා කියා ආරංචි. ඇත්තටම ආරංචියක් නෙවෙයි මේක, සුබ ආරංචියක්. එක සිටින් සුබ පතනවා අකුරින් පටන් ගන්නා නාලිකාවට ආයු බොහෝ වේවා කියා. අප වෙනුවෙන් සුබ පැතුම් එක්කල ඔබට හදපිරි ප්‍රණාමය.